හයි කොහොමද යාළුවනේ? අද මං අපි එදා කරපු එක්ස්පෙන්සස් ඇප් එකේ මයි එක්ස්පෙන්සස් කියන ඇප් එකේ ඉතුරු කොටස බලාගමු. දැන් අපි ලිස්ට් එකක් හැදුවා. දැන් බලමු අලුතෙන් එක්ස්පෙන්ස් එකක් දාගන්නේ කොහොමද කියන එක මේකෙන් බලමු. මං මෙතනට ගිහිල්ලා හරි. දැන් මේකේ අපේ ස්ක්‍රීන් එක තියෙනවානේ මෙතන එක්ස්පෙන්සස් ටික තියෙනවා. දැන් අපි ඊළඟට කරන්න හදන්නේ මම මෙතනට බටන් එකක් දාගන්නවා මේ හරියෙන්. අපි ඇඩ් බටන් එකක් දාමු. මෙතන ගිහලා මං කියනවා ඉන්සර්ට්. ඊට පස්සේ මේකේ ක්ලාසික් එකට ගිහිල්ලා මං කියනවා අයිකන්ස්. මෙන්න මෙතන තියෙනවා ප්ලස් අයිකන් එකක් පහළ ක්‍රොස් එකයි එතන ඇඩ් කියලා. මෙතන මම සර්ච් කරනම් ඇඩ් කියලා. මෙතන ඇඩ් බටන් එක මේක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ නැත්නම් මෙතනින් කැමතියක් මම මේක පාවිච්චි කරන්න. මෙතන ගිහම මේ ප්ලස් එක මෙතන දැම්මහම මෙන්න මෙහෙම මේක ගානට මෙතනට එන්න පුළුවන්. හරි. දැන් මේ ප්ලස් එක තව ඕනනම් අපිට මේකට සර්කල් එකක් දාගෙන මෙතනට ගිහලා ඉන්සර්ට් මම කියනවා ඒ වගේ දාගන්න පුළුවන්. නැත්නම් මෙතන ගිහලා අපිට සර්ච් කරන්න පුළුවන් සර්කල් කියලා. මෙතන සර්කල් කියලා සර්ච් කරලා ඉවරලා ඒක ගන්නත් පුළුවන්. ඒක අරගෙන ඒක මෙන්න මෙම මෙතනට ගෙත්තා. ඊට පස්සේ මම මෙයාව රයිට් මවුස් ක්ලික් කරලා රීഓඩර් කරන්න පුළුවන් bring to front. ඉතින් දැන් එයා මෙතනට ආවා. දැන් මේක මෙම ගානට මැදට තියාගෙන මට ඕන මේකේ කලර් එක වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් කලර් එක සිලෙක්ට් කරා. ඔයගලන්ට කැමති පාටක් මේකෙන් ගන්න පුළුවන්. මම white එක සිලෙක්ට් කරලා එතකොට මේක පැහැදිලිව පේන ඉන්න මේක දැන් සේව් කරගන්න. දැන් අපිට කරන්න මෙහෙමයි. දැන් මෙයාව ක්ලික් කරාම මෙයා ක්ලික් කරාම මෙතන මෙහෙම ක්ලික් කරාම ඊළඟ ස්ක්‍රීන් එකට ගිහිල්ලා තව ස්ක්‍රීන් එකකට ගිහිල්ලා ඒකේ ෆෝම් එකක් එන්න ඕනේ අලුතෙන් ඇඩ් කරන්න. අපි ඒක කරන්න හැටි බලමු. මෙතනට ගියා මං ගිහිල්ලා මෙතනට ගිහිල්ලා ක්ලික් කරනවා මේක අයින් කරමු. මෙතනට ගිහලා මං කියනවා මේ ප්ලස් ඇඩ් නිව් ස්ක්‍රීන් මේ තියෙන්නේ. මේක සිලෙක්ට් කරනවා නිව් ස්ක්‍රීන් මං කියනවා බ්ලැන්ක්. මට බ්ලැන්ක් ස්ක්‍රීන් එකක් ඕන. ඊට පස්සේ මං කියනවා ඇඩ් එක්ස්පෙන්ස් ස්ක්‍රීන් කියලා එක නමක් දෙනවා. තියෙන්නේ නම. then add expense screen. ඒ නම දෙනවා. ඊට පස්සේ මම මේකට ගියා. මම header එක තියෙන්නේ. මේක select කරා. copy කළා. එතන ගිහලා paste කරනවා. හරි. මෙතන ඒකේ නම එක්ක එනවා. මෙතන add expense. මොකද මේක සාමාන්‍යයෙන් එනකොට එන්නේ මේකේ බලන්න නම එනකොට මේකේ title එකට මෙතන මේ title කියන එකට මේ app.activescreen.name කියලා එන්නේ. ඔන්න මට මෙතනට ගිහලා මේක අයින් කළා. මෙතනට මේක select කරන්න පුළුවන්. add expense කියලා මෙහෙම ඩබල් කෝට්ස් ඇතුලේ දාන්න. මෙහෙම කෙලින් ටයිප් කරන්න බෑ මේක. හරි. ඒක ඩබල් කෝට්ස් ඇතුලේ මෙහෙම එන්න උතර add expense කියලා මෙතනට එනවා. මේ තියෙන්නේ අලුතෙන් expense එකක් දාන්න. දැන් මේකට form එකක් එන්න ඕනේ. save කරා form එකෙන් මෙහෙමයි. හරි ලේසි ඒක. මම මෙතනට කියලා කියනවා insert. දැන් මෙතන තියෙනවා බලන්න edit form කියලා මේ popular හැබැයි. මේ තියෙන්නේ. මේ edit form කියන්නේ. එහෙම නැත්නම් මේක input එක ඇතුලේත් මෙතන edit form එක තියෙනවා. මේ තියෙන්නේ. මේක ඇතුලේ නැත්නම් අපි සාමාන්‍යයෙන් ගන්න edit form කියලා. දැන් මේ ආනවා මේකට බලන්න. මේ මම drag කරලා මේකට ගේන්නම්. දැන් මේකේ connect to data. data එක මොකද්ද? මෙතන මම data වලට ගිහිල්ලා මේ තියෙන expense table එක. ඊට පස්සේ ආපහු මෙතනට ආවා. මම connect to data කිව්වහම දැන් මෙයා ආනවා expense table එක මේ පැත්ත ආවා. තේරෙනවද? මේක select කරලා බලන්න. ඒක එක පැත්තක්. එහෙම නැත්නම් මේ පැත්තට ගිහිල්ලා මෙතන මේ properties window එකේ මෙන්න මේ පැත්තේ මේම ගන්නත් පුළුවන්. data source එක මම මෙතන drop down එක select කරලා මම කියන expense table. කිව්ව ගමන් එයා ඒකට අදාළ දැන් මට fields ටික select කරන්න කියන. දැන් බලන්න මේක අනිත් එක තමයි මේකේ නම. මෙතින් form 1 කියලා තියෙනවා. මම මේක double click කරා. එහෙම නැත්නම් මෙතනින් යන්නත් පුළුවන්. මේ පැත්තෙන් ගිහලා මෙතන double click කරන්න පුළුවන්. මම form 1 වෙනට කියනවා add expense form කියලා enter කරනවා නම. දැන් මෙතන ආපහු data source එක expense table. දැන් මේකේ කිසි දෙයක් තාම පේන්නේ නැහැ. දැන් කියනවා choose fields you want to add from the customization pane. එන්න මෙතින් මේ පැත්තට ගිහිල්ලා මේ පැත්තට යනවා. ගිහලා මෙතන fields කියලා එකක් තියෙනවා. ඒක මම ක්ලික් කරනවා edit fields. දැන් මම කියන add fields අන්න අර විස්තර ටික තියෙනවා. මේ දෙන amount එක තියෙනවා, description එක තියෙනවා. then amount, description සහ date. මම කියන add. කිව්ව ගා මෙන්න මේ ටික ආව ලස්සනට. දැන් මෙතන මට ඕන කියලා බලන්න මේක පහළට ගෙනිච්චා. ස්ක්‍රීන් එක මෙතන එනකන් ගෙනිච්චා. දැන් මට ඕන නම් add කරන්න පුළුවන්. මේ දෙන amount එක කීයද? ඊට පස්සේ date එක මොකද්ද? ඊළඟට description එක මොකද්ද? ඔන්න form එක add කළා. හරි අපි දැන් form එක add කළා. form එක add කරලා පස්සේ මම තව button එකක් දානවා. button දෙකක් දානවා. insert මෙතනට ගිහලා මම modern එකට ගිහලා button එකක් දානවා. එක පළවෙනි button එක. ඉතින් පොඩි button එකක් එනවා. font size එක වෙනස් කරනවා. මෙතන 0 මම එක එක point වලින් දෙන්න බලන්න. මම කියනවා 1. ඉතින් මෙතන ගිහලා කියන අපි තුමු 20 කියලා. ඔන්න 20 වලට තියාගන්න පුළුවන් font size එක. මේක මේ පැත්තේ තියෙන මේ තියෙන්නේ. font size එක 20. ඊට පස්සේ මෙතන button එක text එක වෙනුවට මෙතනින් text එක ගිහලා මම කියනවා add
නැත්තම් ඇඩ් කියලා දාමු. ඇඩ් ඔන්න ඇඩ් කියලා මේ බට්න එක මේ පැත්තේ තියාගන්න. ඊට පස්සේ අනිත් එක තමයි මම මේකම කොපියක් දාන Ctrl C Ctrl V කියලා පේස්ට් කරා. ඒක මේ පැත්තේ තියාගෙන මම කියනවා කැන්සල් කියලා. ආපහු මෙතනට ගිහලා එක්ක මේ පැත්තෙන් යනවා නැත්තම් මෙතන මම ගිහලා කියනවා කැන්සල්. හරි. ඔන්න බේසික් එක හදලා ඉවරයි. ඇඩ් නම් මේක සේව් වෙනවා, කැන්සල් නම් ආපහු පරණ ස්ක්‍රීන් එකට එනවා, මේ එක්ස්පෙන්ස් ස්ක්‍රීන් එකට මේකට එනවා. අපි මුලින් බලමු නැවිගේෂන් එක හදන විදිහ. මම මේ ප්ලස් එක සිලෙක්ට් කරලා මේක සිලෙක්ට් කරලා මෙතන ප්‍රොපර්ටිස් වල මේ තියෙන්නේ අන්සිලෙක්ට් කියලා තියෙනවා. මේ අන්සිලෙක්ට් එකේ මෙතන ගිහලා මම කියනවා මෙච්චරයි. කියනවා නැවිගේට් කියලා ඩබල් කෝට්ස් හරි දුන්න ගමන් මෙන්න ස්ක්‍රීන් දෙක පෙන්නනවා. මම කියන ඇඩ් එක්ස්පෙන්ස් ස්ක්‍රීන් එකට යන්න. ඊළඟ මේක වහනවා. මම මේක සේව් කරා. සේව් කරලා දැන් ආපහු රන් කරලා බලමු. රන් කරාම බලන්න. තාම මේක සේව් වෙනවා. දැන් මේක රන් කරාම මේ ක්ලික් කරපු ගමන් අන්න ඇඩ් එක්ස්පෙන්ස් ස්ක්‍රීන් එකට ඒ වගේම බලන්න මෙතන විශේෂයක් වෙලා තියෙනවා no item to display. ඒක මම හේතුව කියන්නම් ඇයි කියලා. හරි දැනට අපි කැන්සල් බටන් එක පොඩ්ඩක් බලමු. දැන් කැන්සල් බටන් එකට ගිහලා ආපහු කරන්න මොකද? මේකෙත් on මෙතනට ගිහිල්ලා on select එක select කරනවා. මේ තියෙන්නේ on select කරා. මෙතන ගිහලා false වෙන මම දන්නවා ආපහු navigate expense screen මුල් ස්ක්‍රීන් එකට යන්න කියලා. මම මේක සේව් කරනවා. සේව් කරාට පස්සේ දැන් මේක රන් කරොත් මම කැන්සල් කිව්වොත් අන්න මේ ස්ක්‍රීන් එකට ආවා. ඇඩ් කිව්වොත් මේ ස්ක්‍රීන් එකට ආවා. මේ නැවිගේෂන් එක වැඩ. අපි ඊළඟට බලන්න මෙන්න මේ ප්‍රශ්නේ විසඳ ගන්න. මේ ෆෝම් එක පේන්නේ නැත්තේ ඇයි? විදි දෙකක් තියෙනවා. එකක් තමයි මේ ෆෝම් එක බලන්න මම ගත්තේ එඩිට් ෆෝම් එකක්. මේකේ ෆෝම් ටයිප් එක ගත්තොත් එම් ඩිෆෝල්ට් මෝඩ් එක ගත්තොත් මේ තියෙන්නේ එඩිට් එකක්. එතන ඩිෆෝල්ට් මෝඩ් එක එඩිට් ඉඳන් මම මෙතන කියලා කියනවා මේ ඩිෆෝල්ට් මෝඩ් එක නිව් කියලා එන්න ඕනේ. එතන අලුත් ෆෝම් එකක්. එන්න මෙතන නිව් කියලා එන්න ඕනේ. ඊට පස්සේ මම ආපහු සැරයක් මේක රන් කළා. දැන් අන්න කැන්සල් ගිහිල්ලා ආපහු මම ඇඩ් කිව්වොත් ඔන්න නිව් කියලා ආවා. අපි බලමු ඒක කොහොමද වෙන්නේ කියලා. දැන් ඕකේ. මම සේව් කරනවා ආපහු. ඊළඟ එක amount එක ඕකේ, description එක ඕකේ, ඊට පස්සේ date එක. හරි දැන් date එක බලන්න මෙතන තියෙන්නේ 2001/31/12. ඔය වගේ 12/31 කියන්නේ මේ පරණ date එකක් තියෙන්නේ. ඒතර ඒ date එක කොහොමද අද date එකට දාගන්නේ? අපි ඒක බලමු. date එක select කරා ඊට පස්සේ මම ගිහලා කියනවා මේ පැත්තේ මෙන්න මේ date card එකම select කරන්න ඕනේ. මේ date card එකම select කරලා මම ආපහු මගේ properties panel එකට ගිහිල්ලා මේක select කරනවා. මේ පැත්තේ මෙන්න මේ advanced කියන එක. මම advanced කියන එක select කරා. select කරලා මෙන්න මේක උඩට scroll කරාම මේ lock එකක් තියෙනවා වැටිලා. මේ තියෙන්නේ මේ lock එක. මේක unlock කරන්න ඕනේ. unlock කරපු ගමන් මෙන්න මේ ටික ඔක්කොම enable වෙනවා. හරි අපි ඊට පස්සේ මෙන්න මෙතන select කරා. මේක select කරලා ඉවරලා මම මෙතනට ගිහලා කියනවා මෙන්න date එක select වෙලා තියෙන්නේ. මම ගිහලා මෙන්න මේ card එකම select කරනවා. card එකම select කරලා පහළට එනකොට මේකේ තියෙනවා default කියලා value එකක්. මේ තියෙන්නේ default කියලා value එකක් තියෙනවා this item.date කියලා. මම ඒකට ගිහලා කියනවා මෙතන today ඒ කියන්නේ අද දවස දාගන්න කියලා. ඉතින් එක ෆන්ක්ෂන් එකක් today කියන්නේ ෆන්ක්ෂන් එකක් මෙන්න මෙහෙම දාන්න ඕනේ. දැන් මම අද දවසේ එන දැන් මේ දෙන්න මෙහෙම තියනවානේ මෙයයි ඉන්නවා. හරි මෙතනට ගිහලා මම කරන්නේ මෙයාව සිලෙක්ට් කරලා මම ආපහු ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා මෙන්න විසිබිලිටි එක අයින් කරනවා. ඊට පස්සේ මෙයාව සිලෙක්ට් කරනවා. මෙයාගේ විසිබිලිටි එක අයින් කරනවා. මෙන්න මෙයාගේ විසිබිලිටි එක අයින් කරනවා. හරි මෙන්න මේකේ විසිබල් ප්‍රොපර්ටි එක අයින් කරනවා. අයින් කළා මෙන්න මෙයාව සිලෙක්ට් කරලා මොන මේක මෙහෙට ගේනවා. ඔන්න ඩේට් එක හරිද? ඩේට් එකෙත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා බලන්න මෙතන 11යි 12 අපිට ඕන ෆෝමැට් එකේ නෙමෙයි තියෙන්නේ. මේ ෆෝමැට් එක හදනවා නම් මෙතනට ගිහිල්ලා ඩේට් එක සිලෙක්ට් කරලා ඇඩ්වාන්ස් ගිහිල්ලා මෙතන තියෙන පහළට ස්ක්‍රෝල් කරාම මේ තියෙන්නේ මෙතන ස්ක්‍රෝල් කරාම තියෙනවා ෆෝමැට් කියලා එකක්. මේ ෆෝමැට් එකට ඕන නම් මේ දැන්ට තියෙන ඩිෆෝල්ට් එකක් ෂෝට් ෆෝමැට් කියලා මට ඕන නම් කියන්න පුළුවන්. මේක මට ඕන විදිහට එන්න ඕන DD ඊට පස්සේ MM ඊට පස්සේ Y4ක් කියලා මේක තව y එකක් දැම්ම මේක ක්ලෝස් කරා. ඔන්න දැන් මට ඕන විදිහට ඩේට් එක එනවා. මේක ඕන නම් මෙහෙම දාන්න පුළුවන්. දැන් ස්ලෑෂ් එකක් දාන්නත් පුළුවන්. දැන් දවසත් එක්ක මේක එනවා ගානට මේ ෆෝමැට් එක. අන්න ෆෝමැට් එක හදාගත්තා, ඩිස්ක්‍රිප්ෂන් එක හදාගත්තා. දැන් ෆෝම් එක අපි හදාගෙන තියෙන්නේ. ඒක දැන් සේව් කරගන්න. හරි. ඊළඟට අපි කරන් තියෙන්නේ මේ ඇඩ් බටන් එක ක්ලික් කරාම මෙතනට දාලා තියෙන data එක
ඇඩ් වෙන්න ඕනේ. හරි. ඒතර ඇඩ් බටන් එක ක්ලික් කරාම හරි ලේසි. දැන් මේ ෆෝම් එක තියෙනවනේ. සම්පූර්ණ ෆෝම් එක සිලෙක්ට් කරාම ෆෝම් එක නම ඇඩ් එක්ස්පෙන්සස් ෆෝම්. ඇඩ් බටන් එක සිලෙක්ට් කරා. ඒකේ මෙතනට ගිහලා ඩ්‍රොප් ඩවුන් එක සිලෙක්ට් කරා on select කියන එකේදී මෙතන එනවා හරි ලේසි. මේක එක ලයින් එකයි. submit form එච්චරයි. ෆෝම් කියලා ෆෝම් එකේ නම දෙන්න ඕනේ. ඇඩ් එක්ස්පෙන්සස් ෆෝම් එක තියෙන්නේ. submit form add expenses form එච්චරයි. මේක මම සේව් කරා. සේව් කළාම මොකද වෙන්නේ කියලා බලමු. එතන මම මෙතන දානවා දිනයක් අපි හිතමු amount එකක් දාමු අපි හිතමු 2500යි කියලා. හරි 2500යි කියමු. ඊට පස්සේ මම මෙතන දිනේ දානවා. මම මේකේ කියනවා අපි හිතමු food කියලා මම මේක add කරනවා. add කරපු ගමන් මොකද වෙන්නේ කියලා බලන්න. add කරපු ගමන් add button එක අන්න ආපහු no item to display කියලා ගිහලා මම cancel කියලා click කරාම මේ තියෙන food කියන එක අද දිනෙත් එක්ක 2500 ආවා. ආපහු තව එකක් add කරන්න ඕන නම් දැන් ඔන්න මෙතන ප්‍රශ්නයක් තියෙනවා. අපි මේ ප්‍රශ්නේ තමයි මම කිව්වේ new form කියලා ආවට දැන් මේක තාම new form වෙන්නේ නැහැ. ඒකට කරන් තියෙන්නේ මෙහෙමයි. add එක select කරනවානේ. add එක select කරලා ඉවරලා මෙතන කියන submit form add expenses form ඒක ඕකේනේ. දැන් ෆෝම් එක සිලෙක්ට් කරන් බලන්න මේ ඇඩ්වාන්ස් සෙක්ෂන් එකේ මෙන්න මේ පැත්තේ ෆෝම් එකේ තියෙනවා ප්‍රොපර්ටි එකක් එහෙම නැත්නම් ඉවෙන්ට් එකක් on success කියලා. ඒ කියන්නේ on success වුණා. මේ කියන්නේ හරියටම ෆෝම් එක සේව් වුණොත් data සේව් වුණොත් මොකද වෙන්න ඕනේ කියන්නේ. මෙතන false තියෙන්නේ. මං කියන මෙතනදී new form කියලා ෆන්ක්ෂන් එකක් යූස් කරලා මොකද්ද ෆෝම් එක add expenses form. ඔන්න දැන් මේක ලිව්වහම දැන් සේව් කරලා අපි තව එකක් දාලා බලමු. අපි මේක රන් කරනවා. රන් කරාම ෆෝම් එක තාම නැහැ. මෙතන ගියා cancel. දැන් අපි මෙතන ගිහලා add කරා. මේ තාම ෆෝම් එක එන්නේ නැහැ. ඒකට හේතුව අපිට ඒ තියෙන්නේ දැන් අර කලින් ස්ටේට් එකමයි තියෙන්නේ තාම. ඩිෆෝල්ට් කිව්වට මෙතන දෙන්නේ නැහැ. මෙතනට එනකොටම new form එකක් හදාගන්න. අපි එකක් හදාගත්තනේ ෆෝම් එක සිලෙක්ට් කරලා යනකොට new form. එනකොට කොහොමද new form එන්නේ? මෙහි ඉඳන් මේ ස්ක්‍රීන් එකේ ඉඳන් මේ ස්ක්‍රීන් එකට එනකොට new form එකක් හදාගන්න මම ස්ක්‍රීන් එක සිලෙක්ට් කරනවා. මේ පැත්තෙන් ගිහලා ස්ක්‍රීන් එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඉවරලා ස්ක්‍රීන් එක සිලෙක්ට් කරා. මේ ස්ක්‍රීන් එක සිලෙක්ට් කරලා මෙතනට ගිහලා drop down එකේ තියෙනවා on visible කියලා property එකක්. ඒ කියන්නේ මේ ස්ක්‍රීන් එක පේනකොට මොකද්ද වෙන්න ඕනේ කියන එක. on visible සිලෙක්ට් කරලා එතනත් මං ගිහින් කියනවා new form කියලා මගේ ෆෝම් එක add expenses form කියලා මෙහෙම close කරනවා. දැන් මේක සේව් කරා. සේව් කළා. දැන් මම ආපහු හෝම් ස්ක්‍රීන් එකට ගියා. දැන් මේක රන් කරනවා. කිව්ව ගමන් අන්න අලුත් එකක් ආවා. අපි මේක දාමු 550යි. අද දිනේ මෙතන දිනත් ඕන තරම් සිලෙක්ට් කරන්න පුළුවන්. අපි දැන් පරණ එක්ස්පෙන්සස් එකක් දාන්න කියලා අපි 14 වෙනිදා එකක් දාමු. ඕකේ. ඔන්න 14 වෙනිදා ඊට පස්සේ මෙතන ගෙන අපි දුමු බස් ෆෙයා. කියලා දාලා මම මේක ඇඩ් කරනවා. අන්න දැන් මේක ක්ලීන් වුණා. අලුත් ෆෝම් එකක් ආවා. තව එකක් ඇඩ් කරන්න. කැන්සල් කිව්වොත් මෙතනට ගිහිල්ලා දැන් බස් ෆෙයා කියන එක මේකට තාම ආවේ නැහැ. අන්න ප්‍රශ්නයක් තියෙනවා දැන්. හරි. දැන් මේක කොහෙන්ද ගන්නෙ? දැන් මෙතනට ගිහිල්ලා මං ආපහු මේකට ක්ලෝස් කරනවා. ඕකේ කරා. දැන් ආපහු ගිහිල්ලා මෙතනට ගිහිල්ලා ඩේටාබේස් එකට ගිහිල්ලා මෙතන ක්ලික් කරලා රිෆ්‍රෙෂ් කරොත් ඒ ඩේටා එක ඇඩ් දුන්නේ නැත්තේ ඇයි? අපි බලමු මේ මුනේ ඇයි කියලා. හරි. ඒක හොයාගන්න පුළුවන්. දැන් බලන්න මෙතන ස්ක්‍රෝල් බාර් එකක් තියෙනව නේද? දැන් මේක පාට ස්ක්‍රෝල් කරාම මේ තියෙන්නේ මෙන්න මේක ඇඩ් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ යටින් අපිට පේන්නේ නැහැ. අනික කියන්නේ අපි යූසර් ඉන්ටර්ෆේස් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒ කියන්නේ. දැන් අපි මේකට ගිහලා දැන් මෙතන නිකන් මේ ග්‍රිඩ් එක තියෙනවා මම ග්‍රිඩ් එක තව පහළට අදිනවා. ඇද්දාම ඔන්න මේක ආවා. දැන් මේ බෝඩර් එක පෙන්වන්න ඕන නම් මට මේකේ සීමාව බලා ගන්න පුළුවන්. ගැලරි එක සිලෙක්ට් කරා ප්‍රොපර්ටිස් ගියා මෙන්න මෙතන තියෙනවා බලන්න. ඉතින් බෝඩර් කියලා එකක් තියෙනවා. මම ඒකට 1 කියලා දානවා. 1 කියලා එන්ටර් කරනවා. එන්ටර් කරවම මෙන්න ලස්සන පොඩි බෝඩ් එකක් එනවා. මේක ඕනනම් ෆෝම් එක පුරවලා මෙන්නත් පුළුවන්. මේක තව චුට්ටක් මෙහෙට කළොත් පොඩි ඉඩක් එක්ක අර ලස්සනට ෆෝම් එකේ මැද්ද එනවා. ඊට පස්සේ මෙයාව ගන්නට මැද්දට දාන්න පුළුවන්. ඔන්න මේක එනවා. ඊට පස්සේ මෙයාව සිලෙක්ට් කරා. මේක ටිකක් අරගෙන මෙහෙට එනවා. ඔන්න අපි ලස්සනට මේක ඇඩ් කරගත්තා. දැන් අපිට තියෙනවා ඇඩ් කරා අලුතෙන් ඒවා තියෙනවා නම් මේකට ඇඩ් වෙනවා. ක්ලික් කරා අපි තව එකක් දාමු. 3400යි. කියනවා food
කියලා ඇඩ් කළා අලුතෙන් එක ඇඩ් වුණා කැන්සල් කියලා බැලුවා මේ ෆුඩ් එකත් ඇඩ් වුණා මේ බස් ෆෙයා ඕන්න දැන් මෙතන බලන්න මේ දිනවල ප්‍රශ්නයක් තියෙනවා අපිට ඕන පුළුවන් අලුත් ඒවා ටික උඩ දෙන්න පරණ ඒවා ටික පල්ලෙහාට දාන්න ඒක කොහොමද කරන්නේ ඒක කරන්නේ මෙහෙම මෙතනට ගිහිල්ලා මෙයාව සිලෙක්ට් කරනවා සිලෙක්ට් කරලා එක්ස්පෙන්සස් ටේබල් කියලා තියෙනවානේ ටේබල් එකේ ඔක්කොම එනවා මම කියනවා sort කියලා ෆන්ක්ෂන් එකක් තියෙනවා මේ sort by columns sort order නැත්නම් sort order එක ඩොට් තිබ්බා මේ sort order එක එක විදිහට එනවා මම කියනවා sort කරන්න කියනවා මම කියනවා sort by columns ඔව් මොකද්ද data source එක expense table ඊට පස්සේ column එකේ නම ඇවිල්ලා මෙතන කියනවා මම කියනවා date එකෙන් comma ඊට පස්සේ කියනවා descending ඒ කියන්නේ අනිත් පැත්තට මාරු කරලා මේක දෙන්න දැන් අන්න අලුත් ඒවා ටික උඩට එනවා පරණ ඒවා ටික යටට යනවා මේ 11 14 අපිට නෝම තමයි අපි sort by column එක use කරන්නේ. එතකොට අපේ filter එකටම මේක use කරන්න පුළුවන්. හරි. ඔන්නෝම තමයි අපි පොඩි form එකක් හදාගත්ත data ගන්න. ඒ කියන්නේ data එකතු කරගන්න. අපි ඊළඟ පාඩමින් බලමු මේක කොහොමද edit කරන්න සහ delete කරන්න කියලා. ඊළඟ පාඩමින් හම්බෙමු.